කොහොමද? ඉතින් ඔන්න මම අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයගොල්ලෝ ගාවට. ගොඩක් දෙනෙක් මගෙන් අහුවා මගේ travel makeup kit එකේ මොනවද තියෙන්නේ කියලා පෙන්නන්න කියලා. ඉතින් ඒ හින්දාම අරගෙන ආවා මගේ travel makeup pouch එක සම්බන්ධයෙන් මේ size එකක් තමයි මම ගෙනියන්නේ. ටිකක් basic දේවල් තමයි මේකේ තියෙන්නේ. නම් ගිහලා බලමු මේ bag එකේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් බලමු එහෙනම් මේක මොනවද තියෙන්නේ කියලා. සාමාන්‍යයෙන් ඕනම අවස්ථාවකට මේකප් එකක් දාගන්න පුළුවන් බඩුමි ටිකක් මේකේ තියෙනවා. but basic ඒවා ටිකක් අපි බලමු. ඉස්සෙල්ලාම තියෙනවා මේකේ primer එකක් අනිවාර්යෙන් මගේ makeup kit එකේ තියෙනවා. මේ ඇවිල්ලා Maybelline එකේ එන baby skin කියන makeup primer එක. මේක අර හරි light weight හින්දා තමයි මම මේක පාවිච්චි කරන්නේ. අනිත් එක මේක ගොඩාක් අර pores erase කරන්න හිම උදව් වෙනවා. ඉතින් මේක අනිවාර්යෙන් මගේ travel pouch එකේ තියෙනවා. ඒත් එක්කම මේ දවස්වල මගේ travel kit එකේ තියෙන liquid foundation එක ඇවිල්ලා Colourpop එකේ එන no filter foundation එක. මේක මගේ color එක තියෙන්නේ medium dark 115 කියන color එක තමයි මම පාවිච්චි කරන්නේ. ඉතින් මේ foundation එකට මම ගොඩක් කැමති. මේක ගොඩක් high coverage එකක් තියෙන foundation එකක්. ඉතින් පොඩ්ඩක් ගෑවත් ඇත්තටම ලොකු coverage එකක් මේකෙන් ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව ෆවුන්ඩේෂන් එකක් විදිහට මම නිතර පාවිච්චි කරන එකක් තමයි මෙන්න මේ Biana එකේ HD stick foundation එක. මේක ගොඩාක් light weight foundation එකක්. හැබැයි හොඳ coverage එකක් තියෙනවා. ඉතින් ගොඩක් වෙලාවට මම මේ foundations දෙකෙන් එකක් තමයි travel කරද්දී පාවිච්චි කරන්නේ. ඉතින් liquid foundation එකක් හෝ stick foundation එකක් හෝ වේවා අපි අනිවාර්යෙන් powder එකක් තියාගන්න ඕනේ අපි ගාව මේක set කරගන්න. ඉතින් සාමාන්‍යයෙන් මම travel කරද්දී මගේ handbag එකේ උනත් තියෙනවා මේ powder එකක්. මේ ඇවිල්ලා MAC එකේ එන Studio Fix foundation එක. මේක foundation powder එකක්. ටිකක් high coverage powder එකක්. මගේ color එක තියෙන්නේ මේක NC42 කියන color එක. ඉතින් අනිවාර්යෙන් powder එකක් තියෙනවාමයි. මීට අමතරව දැන් eyeshadow palette එකක් සාමාන්‍යයෙන් මම ගෙනියනවා. ඉතින් මේ දවස්වල මගේ favorite එක වෙලා තියෙන මෙන්න මේ eyeshadow palette එක. මේ ඇවිල්ලා Colourpop එකේ එන double entendre කියන palette එක. ගොඩාක් versatile palette එකක්. මේකෙන් ගොඩාක් simple looks ටිකක් glam looks වගේ හදන්න පුළුවන්. soft glam looks වගේ හදන්න පුළුවන්. ටිකක් dark colors තුනක් තියෙනවා. ලස්සන shimmer shade එකක් තියෙනවා. basic transition colors තියෙනවා. ලස්සන shimmer colors ටිකක් තියෙනවා. ඉතින් හරිම ෂෝක් palette එකක්. කාලයක් මම පාවිච්චි කරා මගේ travel pouch එකේ තිබ්බා I think I love you palette එක. ඉතින් මම කාලෙන් කාලෙට ඇත්තටම වෙනස් කරනවා. දැන් මේ දවස්වල නම් මගේ staple එක වෙලා තියෙන්නේ මේක. මොකද brown color eye look එකක් ඇත්තටම ඕනම outfit එකක් එක්ක ලේසියෙන් match වෙනවා. ඒක නිසා හරිම ලේසි හින්දා තමයි මම මේ palette එක තියාගෙන ඉන්නේ මං ගාව. ඊට අමතරව මම contour powder එකක් විදිහට තියාගෙන ඉන්නේ Jordana එකේ. මේ color එක ඇවිල්ලා cinnamon spice කියන color එක. ඇත්තටම මේක ගොඩක් හොඳයි contouring වලට පාවිච්චි කරන්න පුළුවන් color එකක් හින්දා blush contour දෙකටම මම මේක තමයි තියාගෙන ඉන්නේ. ඊට පස්සේ අපි කතා කරොත් highlighters ගැන. highlight එක විදිහට මම තියාගෙන ඉන්නවා මෙන්න මේ MAC එකේ එන mineralized skin finish කියන powder එකේ. මේකේ නම light ear කියන color එක. මේක ඇත්තටම මේ අර pearly effect එකක් තියෙන mix color එකක් හින්දා හරි ලස්සනයි. highlight කරාම ඒක dual chrome finish එකක් වගේ එනවා. ඒක හරි soft highlight එකක් ඒක. ඒත් එක්කම මෙන්න මේ glow stick එකක් මම තියාගෙන මේ වල Jordana එකේ glow and go කියන stick එක. මේකේ shade number එක වෙන්නේ pearl glow කියන එක. මේකත් හරි ලස්සන highlight එකක්. ඊට අමතරව මම ගාව තව තියෙනවා මගේ eyebrows දෙක හදන්න මගේ brow powder එක. මේක මේ Jordana එකේ duo powder එක. මේක සාමාන්‍යයෙන් colors දෙකක් වෙනවා. මේක මේ පල්ලෙහා තියෙන color එක මගේ අතින් වැටලා කැඩුනා. ඉතින් මට අවශ්‍ය උඩ color එක හින්දා මම මේක තියාගෙන ඉන්නවා. මේක heavily abused product එකක් මගේ. ඊට අමතරව මගේ තව තියෙනවා travel size lip eyeliner එකක්. මේක ඇවිල්ලා Benefit එකේ එන travel size eyeliner pen එක. mascaras දෙකක් තියෙනවා. එකක් දෙකම Benefit එකේ. එකක් ඇවිල්ලා roller lash අනිත් එක bad girl bang කියන එක. මම ගොඩාක් ආසයි වෙන මේ bad girl bang කියන mascara එකට. මේක ගොඩාක් full volume දෙන එකක්. ඉතින් සාමාන්‍ය mascaras දෙකක් විතර තියාගෙන ඉන්නවා. ඊට අමතරව Colorby එකේ waterline kajal pencil එක තියෙනවා.
ලිප්ස්ටික්ස් දෙකක් හෝ තුනක් සාමාන්‍යයෙන් තියෙනවා. මේ දවස්වල තියෙන්නේ නම් දෙකයි. එකක් ඇවිල්ලා දෙකම Revlon එකේ. මේ වගේ dark color එකක් තියෙනවා. මේක ඇවිල්ලා Naughty Plum කියන color එක Revlon එකේ cream lipstick collection එකේ. ඊට අමතරව මේ තව ලස්සන pink shade එකක් තියෙනවා. pastel pink shade එකක්. ගොඩක් මගේ Instagram වල stories ඔයගොල්ලෝ බැලුවොත් මම ගාගෙන ඉන්නේ මෙන්න මේ pink එක තමයි. මේක Revlon එකේ HD collection එකේ එන Primrose කියන color එක. හරිම ලස්සන color එකක්. මේ දවස්වල මම හරි ආසාවෙන් ගන්න එකක්. ඊට අමතරව මම ඇත්තටම මේ pouch එකේ තමයි මගේ travel size නෙවෙයි මගේ makeup brush kit එකකුත් මම තියාගෙන ඉන්නේ. ඉතින් මේක ගොඩක් මට ඕන කරන essentials ටික මේකේ තියෙනවා. මේ brushes ටික තමයි තියෙන්නේ. අනිවාර්යෙන් powder brush එක තියෙනවා. blusher brush එකක් තියෙනවා. foundation brush එකක් තියෙනවා. මගේ eyebrows දෙකේ brush එක තියෙනවා. mascara brush එකක් තියෙනවා. conceal කරන්න පුළුවන් තරමේ brush එකක් තියෙනවා මෙතන. eyeshadow brushes, eyeliner කියන්නේ මගේ eyebrows හදන්න තියෙන brushes, blending brush එකක්, pencil brush එකක්, ඒත් එකම තව detailing පොඩි brush එකක් තියෙනවා. lid brushes තියෙනවා. හීනි eyeliner brush එකක් තියෙනවා. ඉතින් මේ වගේ basic brushes ටිකක් මම වෙනම අරන් තියලා තියෙනවා මගේ makeup pouch එකේ. මොකද travel කරද්දි ගොඩාක් මම එදිනෙදා මගේ normal makeup වලට ගන්න ගොඩාක් brushes මට ගෙනියන්න බෑ. ඒක නිසා මේ වගේ පොඩි kit එකක් තියාගත්තම මේක ඇතුළට ලේසියෙන්ම දාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ මේකප් ටික තමයි සාමාන්‍යයෙන් මම travel කරද්දි ගෙනියන්නේ. ඊට අමතරව තව මේ බෑග් එකේ නැති දෙයකට තියෙන්නේ මගේ පොඩි fix plus spray එක විතරයි. ඒක මම හිතනවා එළියට අරගෙන pouch එකේ නැහැ දැන්. ඉතින් මේ products ටික තමයි සාමාන්‍යයෙන් මම travel කරද්දි ගෙනියන්නේ. මොකද මට මේ products ටිකෙන් ඇත්තටම ටිකක් soft glam එකක් වුණත් කරන්න පුළුවන්. ඒත් එක්කම normal day to day makeup look එකක් easily කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා එහෙනම් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ආසාවෙන් බලන්න නැති කියලා ඒත් එක්කම අලුත් දෙයක් ඉගෙන ගන්න නැති කියලා හිතනවා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. bye. මේ වගේ තවත් වීඩියෝ බලන්න කැමති නම් ඉක්මනටම subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell notification එක click කරන්න.